සදහැවත් කාරුණික බුද්ධිමත් පින්නතුනි, ලෞතර තථාගත බුදු දහම අතීත වර්තමාන සහ අනාගත කියන කාලත්‍රයටම එක හා සමාන බලපෑමක් ඇති කරන වටිනාකමක් ලබා දෙන ධර්මයක්. ඒට හේතුව පින්නතුනි, මේ ලෝකයේ සියලු සත්ව කොට්ඨාස කුසල කර්මය හෝ අකුසල කර්මය පදනම් කරගෙන ජීවත් වීමයි. කම්මං සත්වේ විභජති යදිදං හීනප්පනී තථා. සත්වයා බෙදලා තිබෙන්නේ කර්මයේ විසින්. වෙන් කරලා තිබෙන්නේ කර්මයේ විසින්. කර්මයේ ඥාති කරගෙන, කර්මයේ දායාද කරගෙන ජීවත් වෙනවා. කුසල කර්මයේ සැප විපාක, සම්පත්, සෞභාග්‍ය උදා කරනවා. අකුසලය, පාපය, දරුණු විනාශයන් නැති කරනවා වගේම දුක වේදනාව, කනගාටුව, පීඩනය, උණු කඳුල ජීවිතයට ළඟා කරනවා. මෙය අපට නොපෙනෙන දෙවි කෙනෙක් විසින් හෝ වෙන යම් බලවේගයක් විසින් සිදු කරනවා නොවේයි. තම තමාගේ කර්ම ශක්තිය මත ලබා දෙන දේවල්. අකුසල කර්ම විපාකවලට අපායෝත්පත්තිය සිද්ධ වෙනවා. අපාය සතර අපාය වශයෙන් එක තැනකදී වෙන් කරලා බෙදලා පෙන්වනවා. නරකය, තිරිසන් අපාය, പ്രേත අපාය, අසුර අපාය. මේ විදිහට නරක, තිරිසන්, പ്രേත වශයෙන් පෙන්වා දෙන මේ සතර අපායේ උත්පත්තිය ලැබුවොත් කටුක වේදනා, දුක, පීඩනය, සාපිපාසාව දැඩිව ඒ සත්වයා පීඩාවට පත් කරනවා, විඩාවට පත් කරනවා. ඒ වගේම අටමහා නරකයේ යනුවෙන් තවත් ඒ විදිහෙම දුගති ස්ථාන 8ක් පිළිබඳව සඳහන් කරනවා. සංජීවය, කාලසූත්‍රය, සංඝාතය, රෞරවය, මහා රෞරවය, තාපය, ප්‍රතාපය, අවීචය යනුවෙන් ඒ දුගති ස්ථාන නම් කර තිබෙනවා. මේ අතරින් සමහර പ്രേත ලෝකවල, പ്രേත භවයන්හි උත්පත්තිය ලැබූ සත්වයෝ ඒ අකුසල කර්මවල වේගයෙන්, විපාකයෙන් දැඩි පීඩාවට පත් වෙලා අතිශය වේදනාකාරී දුක්ඛිත ජීවිත ගෙවන ආකාරය පිළිබඳව പ്രേත වස්තු වර්ණනාවෙහි දක්වා තිබෙනවා. ලෞතර තථාගත බුද්ධ ධර්මය අන්තර්ගතව තිබෙන ත්‍රිපිටක ධර්මයේහි ඛුද්දක නිකායට අයත් പ്രേත වස්තුව තුල දැක්වෙන එම සංසිද්ධීන් අපි මනවින් විමසීමට ලක් කරලා කල්පනාවට අරගෙන ඒ විපාක වාරයන් මොනතරම් දරුණුද, බලවත්ද යන වග නුවණින් විමසලා
ඔබ අපි තම තමන්ගේ ජීවිතවල අකුසල බලය අඩු කර ගැනීමට හෝ නවතා ගැනීමටත් කුසල බලය වේගවත් කර ගැනීමටත් අදිෂ්ඨාන කර ගන්නට ඊටමත් බුද්ධිමත්ව තීරණය කළ යුතුයි යන වග පළමුවෙන්ම සඳහන් කරන්නට ඕන. එක්තරා කාලයක භික්ෂූන් වහන්සේ නමක් වස්වසලා පවාරණය කරලා බුදුරජාණන් වහන්සේ වන්දනා කරන්නට යන්න තීරණය කළා. ඒ අනුව තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ වැඩ සිටින විහාරයේ දෙසට ඒ නුවරට ගමන් කරන ගැල් සාත්තුවක් එහෙම නැත්නම් කරත්ත කණ්ඩායමක් වෙළඳ සමූහයක් සමග උන්වහන්සේ ගමන පිටත් වෙනවා. අතර මගදී විවේක ගන්න දවල් කාලේ ඝන සෙවණින් යුක්ත වතුර තියෙන ප්‍රදේශයක මේ ගැල් සාත්තුව නැත්නම් කරත්ත සමූහය නවත්වලා ගවයන් මුදා හැරලා ඔවුන්ට වතුර ආහාර ලබා දීමට කටයුතු කරනවා. මේ අතරදී ඒ පිරිස සමග වඩින භික්ෂූන් වහන්සේ තරමක් වනයේ ඇතුළට වැඩම කරලා උන්වහන්සේගේ සංගල සිවුර බිමට අතුරලා විඩාව සංසිඳුවා ගන්නට සැතපෙනවා. උන්වහන්සේට තිබුණ වෙහෙසත් සමග තද නින්දකට වැටෙනවා. ගැල්කරුවෝ වෙළඳ කණ්ඩායම සියල්ල සූදානම් කරගෙන ගමන පිටත් වෙනවා. කොහොම හරි භික්ෂූන් වහන්සේ මේ පිරිසට මග හැරෙනවා. උන්වහන්සේ හෝරා කීපයකින් අවදි වෙලා වටපිට බලනකොට කරත්ත පිරිස කණ්ඩායම ගිහින් ඒ නිසා ඒ ස්වාමින් වහන්සේ හුදකලාව පේන්නට තිබුණ මාවතෙහි වනය සිසාරා වැඩම කරනවා. මෙහෙම වැඩම කරනකොට මේ වඩින්නේ වින්ධ්‍යා අඩවිය තිබෙන මේ වනාන්තර ප්‍රදේශයේ එක්තරා වෘක්ෂ දේවතාවෙක් මේ හුදකලාව වැඩම කරන සිල්වත් භික්ෂූන් වහන්සේ දැකලා ඊටමත් හොඳින් සිත පහදවාගෙන මිනිසෙක් වගේ වෙස්මවාගෙන ඇවිත් හාමුදුරුවන් සමග සාකච්ඡා කරලා කතා බහ කරලා වැඩ ඉන්න සලස්වලා ආහාර පාන ලැබලා දෙනවා. දානේ පූජා කරනවා. ඒ ආහාර පාන දෙන වෙලාවේදී ඔය පළාතේ හිටපු ප්‍රේතියක් ප්‍රේත භවයක දුක් විඳින ප්‍රේතියක් එතනට ඇවිත් අර වෘක්ෂ දේවතාවගෙන් ආහාර පාන ටිකක් ඉල්ලනවා. ඒ වෙලාවේ ලබා දෙන කෑම බීම මේ ස්ත්‍රිය අතට ලැබුණ ගමන්ම ඒ ආහාර පාන සියල්ලක්ම ඒ ඇසිල්ලේම මල මුත්‍ර ලේ සැරව බවට පත් වෙනවා. ඉතින්
මේ වෙලාවේදී මේ කාරණේ දකිනවා මේ ආගන්තුක ස්වාමින් වහන්සේ. එහෙම දැකලා අහනවා ගූතංච මුත්තං රුහිරංච පුබ්බං පරිභුංජති කිස්ස අයං විපාකෝ අයං නු කිං කම්ම මකාසිනාරී යා සබ්බදා ලෝහිත පුබ්බ භක්කා. මේ ස්ත්‍රිය අසුචිත් මූත්‍ර ලේ සැරව අනුභව කරනවා. අහෝ අයියෝ මේ මොන අකුසලයක විපාකයක්ද? මේ ප්‍රේතිය නිරන්තරයෙන්ම මේ ලේ සැරව අසුචිද අනුභව කරන්නේ. මේ තැනැත්තිය මොන විදිහේ අකුසල කර්මයක්ද කරලා තියෙන්නේ කියලා උන්වහන්සේට දන් පිළිගන්වන පුද්ගලයාගෙන් විමසනවා. ඒ වෙලාවේදී ඒ තැනැත්තා විස්තරයක් කරනවා. ස්වාමීනි, ඔබ වහන්සේට මේ කතාව කියන්න ඕන. මේක දීර්ඝ කතාවක්. අතීත භවයේ මේ තැනැත්තිය මගේ භාර්යාවයි. ගරු කටයුතු ස්වාමීන් වහන්ස, ඒ භවයේදී මම පේශකාර කර්මාන්තයේ සිද්ධ කරපු කණ්ඩායමක ප්‍රධානියෙක්, ගමක ප්‍රධානියෙක්. රෙදි උයලා රෙදි වියලා අපි ජීවත් වුණේ. මෙහෙම අපට පුළුවන් විදිහට ඒ පේශ කර්මාන්තය, රෙදි කර්මාන්තය සිද්ධ කරගෙන සාමකාමීව ජීවිතය ගත කෙරෙනවා. වැඩි පිරිසක් හිටියේ නෑ. 11 දෙනෙක් වගේ පුංචි කණ්ඩායමක් තමයි අපේ ගමේ හිටියේ. දවසක් ස්වාමීන් වහන්සේලා පිරිසක් අපේ ගමට වැඩම කළා. උන්වහන්සේලා වස්වසන්නට කැමැත්තෙනුයි වඩින්නේ. 12 නමක් පමණ වූ ඒ සිල්ලතුන් වහන්සේලා ලෞතුරා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සමීපයෙන් කර්මස්ථාන අරගෙන වඩින නිසා, වස් විසීමට කාලය ලං වෙලා තිබෙන නිසා අපි ඊටමත් සන්තෝෂයට පත් වෙලා එතුමන් වහන්සේලා විශේෂෙහි ආරාධනා කළා අපේ ගමේ වස්වසා වැඩ ඉන්නට. ඒ අනුව අපි කණ්ඩායම වස් කාලය තුල දානමාන ආදී ඒ අවශ්‍ය සිව්පසයෙන් මේ ගුණවතුන් වහන්සේලාට උපස්ථාන කළා. වස් අවසාන දවසේ හැම කෙනෙක්ම දානය පිළිගන්නවා. තමන්ට පුළුවන් විදිහට එක එක හාමුදුරුවරුන්ට ගම්මු අප උපස්ථාන කළා. මම වැඩිමනත් අනිත් අයට වඩා හාමුදුරුවරු වෙනුවෙන් අවශ්‍ය කරන අප උපස්ථාන පුද පූජාවන් සිද්ධ කළා. ආරාම හදලා දීලා දානමාන ආදීන් ඊටාම ශ්‍රද්ධාවෙන් සංග්‍රහ කළා.
නමුත් ස්වාමීනි එදා මගේ භාර්යාව ශ්‍රද්ධාව තිබුණේ නැහැ. ඇයි අශ්‍රද්ධාවන්තයි. ඒ වගේම අප්‍රසන්නයි. මිසිදුටු අදහස් තිබුණේ. හරීම ලෝභයි කුහකයි. මසුරුයි. භික්ෂූන් වහන්සේලාට හොඳින් අප උපස්ථාන කළේ නැහැ. මේ නිසා මම මගේම බාල සොහයුරියක් ගෙදරට එක් කරගෙන ඇවිල්ලා ඒ නිවසේ භාරකාරත්වය ලැබලා දුන්නා. ඇය බොහොම ශ්‍රද්ධා සම්පන්නයි. ඊටාම ගෞරවයෙන් ස්වාමින් වහන්සේලාට සැලකිලි සංග්‍රහ සිද්ධ කරනවා. වස් කාලය ඉවර වෙනකොට ගමේ ජීවත් වෙච්ච අපි හැමෝම එක එක සලුව බැගින් උන්වහන්සේලාට පූජා කළා. මම සලු 2ක් ඒ ගුණවතුන් වහන්සේලා විශේෂයි මහත් වූ ශ්‍රද්ධාවෙන් පූජා කළා. දානීය පූජා කරන වෙලාවේදී ඒ කටයුතු සිද්ධ වෙනකොට මගේ බිරිඳ ද්වේෂ සහගතව වෛරී සහගතව බලාගෙන හිටියා. එහෙම ඉඳලා කියනවා නුඹ මේ ශ්‍රමණ ශාක්‍ය පුත්‍රයන්ට දෙන ලද කෑම බීම දානයක් හැටියට ඔබ සිතනවා නම් ඔබට පරලොවදී මේ කරන දේ වෙනුවෙන් මල මූත්‍ර සරවද ලේද පහළ වේවා. අදින වස්ත්‍ර දිලිසෙන යකඩ පතුරු බවට පත් වේවා. මෙන්න මේ විදිහට ඇය නරක විදිහට පරුෂ විදිහට තමන්ගේ වචන හසුරවන්නට යෙදුනා. ස්වාමීනි මරණයෙන් පස්සේ මම මේ වින්ධ්‍යා වනයේ බලවත් වෘක්ෂ දේවතාවෙක් වෙලා උත්පත්තිය ලැබලා සතුටින් කාලය ගත කරනවා. නමුත් ස්වාමීනි එදා ඒ මගේ බිරිඳ අය නිතරම සිතින් කයින් වචනෙන් අකුසල් සිද්ධ කළ නිසා මේ ආසන්නයේම ප්‍රේතියක් බවට පත්වලා උත්පත්තිය ලැබලා සාපිපාසාවෙන් පෙළෙමින් ජීවත් වෙනවා. මීට කලිනුත් මා ළඟට ඇවිල්ලා කෑම බීම ඉල්ලුවා. හරිම දුකයි ස්වාමීනි. මට මතක් වෙනවා මගේ අතීත බිරිඳ නේද මේ. මම දකිනවා ඒ සිද්ධීන්. මම ලොකු අනුකම්පාවකින් මෑට ආහාර පාන ලබලා දුන්නා. අහෝ ස්වාමීනි කියන්න කනගාටුයි පුදුම වේදනාවක්. අකුසල කර්මයේ බලවත් බව ඇගේ අතට ලැබෙන ආහාර පාන ඒ මොහොතේම මල මූත්‍ර බවට සරව ලේ බවට පත් වෙනවා. ඇය ඒව අනුභව කරනවා. සාපිපාසාවෙන් පීඩා විඳින මේ තැනැත්තිය විඳින දුක අකුසල කර්මයේ බලවත් බව කියාපානවා. ස්වාමීනි මෙන්න මේකයි මේ අකුසල తত্ত্বය. මේ తত্ত্বය හරිම භයානකයි. අකුසල කර්මය වේදනාකාරී. මේ කාරණය මට හිතා ගන්නට තරම් අමාරුයි. මෙය යා සබ්බදා ලෝහිත පුබ්බ බක්ඛා හැම වෙලාවෙම ලේ සැරව
අසුචි තමයි අනුභව කරන්නේ, පරිභෝග කරන්නේ. මොන විදිහට හොඳ ආහාරයක්, හොඳ පානයක් ලබා දුන්නත් ඇගේ අතටපත් විගසින් එය වෙනස් වෙනවා. අසුචි සහ මල මූත්‍ර බවට පත් වෙනවා. දින්නානි මිස්සා කිතකා භවಂತಿ. ලබා දෙන වස්ත්‍ර යකඩ පට්ට බවට පත් වෙනවා. ඒවා ඇඟේ දාපු ගමන් දිලිසෙනවා, පිච්චෙනවා. ඇය අඬමින් විලාප කියමින් ඒවා ඒ වස්ත්‍ර බිම දාලා දුවනවා, කෑ ගහ දුවනවා. මෙන්න මේකයි ස්වභාවය. මේ ස්වභාවය නිසා මෙතුමියට මගේ මේ අතීත බිරිඳට පිහිට වෙන්න විදිහක් කියන්න ස්වාමීනි කියලා මේ වෘක්ෂ දේවතාවා මහත් වූ කරුණාවෙන් මේ භික්ෂූන් වහන්සේගෙන් විමසා සිටිනකොට උන්වහන්සේ පැහැදිලි කරනවා, දිව්‍ය පුත්‍රය, ඔබට පුළුවන් නම් භාග්‍යවත් තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේට හරි ආර්ය මහා සංඝ රත්නයට හරි එකම එක භික්ෂූන් වහන්සේ නමකට හරි මේ තැනැත්තිය වෙනුවෙන් දානයක් පූජා කරන්න. එසේ දන් පැන් පිරිනමලා මේ ප්‍රේතියට පින් අනුමෝදන් කරන්න. එහෙම වුණාම මේ කටුක දුකෙන්, මේ භයානක විපත්තියෙන් මෑට අත මිදෙන්න පුළුවන් වෙයි, ඒ පින අනුමෝදන් වුණොත්. ওই විදිහට උපදෙස් දීලා උන්වහන්සේ වැඩම කළා. මේ වෘක්ෂ දේවතාවා ඒ කියපු ආකාරයටම ඒ කරුණු පිළිපැදලා ඒ පෙර භවයේ තමන්ගේම ස්වාමිදුව බිරිඳ ඊ타ම අප්‍රසන්න പ്രേත භවයකට පත් වෙලා කටුක වද වේදනා දුක්ඛිත පීඩාවන් විඳිමින් සාපිපාසාවන්ගෙන් පීඩිතව ඉන්න අතරේ යම් ආහාරයක්, පානයක්, වස්ත්‍රයක් ලැබුණත් ඒ ලැබෙන සියල්ලක්ම එදා දන් දෙන වෙලාවේදී ඒ දන් දීපු තමන්ගේම ස්වාමියාට ඔබ මේ කරන දේවල් වලින්, මේ දෙන දාණයෙන්, මේ දෙන දාණය නිසා මරණින් පස්සේ උඹට ලේ සැරව අසුචි මේවා ලැබේවා කියලා ඒ කරපු වෛරී සහගත, ද්වේෂ සහගත, අකුසල් සහගත වාග්මාලාව ඇයට පාරාවලල්ලක් වෙමින් ඇගේ ජීවිතේ පුරාව විනාශය ඇති කළා. ලැබෙන දේ අනුභව කරන්නට බෑ. නමුත් ඒ පින් අනුමෝදන් කිරීමෙන් පස්සේ ඇය සුවපත් වෙන බව සඳහන් වෙනවා. බුද්ධිමත් පින්නතුනි, ඔබ හිතන්න මේ වගේ പ്രേත භවයකටපත් නොවුනත් ඇතම් කෙනෙකුට තමන්ගේ අතට ලැබෙන දේ භුක්ති විඳින්න බැරුව විඳවන අවස්ථා අපි දැකලා නැද්ද? තමන් සතුව තිබෙන දේ තමන්ට පරිභෝග කරන්න නොලැබෙන අවස්ථා කොයිතරම් තියෙනවද? ඔබට මේ අත්දැකීම ඇති. හොඳින් හිතලා බලන්න. ඇතමෙකුට විශාල වශයෙන් ධනෙ තිබෙනවා, ආදායම් මාර්ග තිබෙනවා. නමුත් සතුට නැහැ. සතුටින් ඒ තමන්ගේ සැප සම්පත් භුක්ති විඳින්න පුළුවන් කමක් නැහැ. ඒව නැති වෙනවා.
අවශ්‍යතා යම් කිසි තරමකට තිබුණා නම් උත්සාහයෙන් හොයාගන්න යමක් පරිභෝග කරන්නට සූදානම් වෙනකොට ඒ වෙනස් වෙලා. සමහර විට ආහාර පාන ගෙනල්ලා ගබඩ කරගෙන තියාගත්තම තමන් පරිභෝග කරන්න ගන්නකොට ඒව නරක් වෙලා. පණුව ගහලා. මේ විදිහට මෙම තත්ත්වයන් ඇති වෙනවා. ඒ නිසා අපි හැමෝම මේ කාරණය තරයේ අදිෂ්ඨානයක් හැටියට අරගන්නට ඕන. සංසාරයේ කෙදිනකවත් එවන් අකුසල කර්ම සිද්ධ කර ගැනීමට මගේ සිස්සතන් පහළ නොවේවා. ගුණවතුන්ට සිල්වතුන්ට වැඩිහිටියන්ට උතුමන්ට පරිභව කරන නිග්‍රහ කරන අනින්දා අපහාස කරන සිතිවිලි පහළ නොවේවා. නිරන්තරයෙන්ම ගුණවතුන් උදෙසා සිල්වතුන් උදෙසා මහ සංගරුවන උදෙසා ශ්‍රමණ බ්‍රාහ්මණයින් උදෙසා සතුටු සිතින් පැහැදුණු සිතින් දාන මානාදියෙන් අප උපස්ථාන කිරීමටත් ඒ උතුම් කල්යාණ මිත්‍ර උතුමන්ගෙන් අවවාද අනුශාසනා ලැබීමටත් සිත් සතන් යොමු වේවායි අදිෂ්ඨාන කරගන්න. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.